ආයිබෝවන් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකට. ඉතින් මේ channel එක හරපු මුල් දවස් ටිකේ එක දිගටම වීඩියෝ දාගෙන ආවත් මට ටික දවසක් මේ channel එකේ වීඩියෝ මුකුත් දාන්න බැරි වුණා. ඉතින් අද කාලයකට පස්සේ ඔයාලත් එක්ක මේ විදිහට වීඩියෝ එකකින් සම්බන්ධ වෙනවා. මුලින්ම සමාව ඉල්ලනවා ටික දවසක් වීඩියෝ දාන්න බැරි වුණාට. ඉතින් අලුතෙන් මම දාන මේ වීඩියෝ එක බලන්න එකතු වෙච්ච ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මාත් එක්ක තාමත් රැඳී ඉන්නවට. ඉතින් අදින් පස්සේ මම නිතරම මේ channel එකේ වීඩියෝස් දානවා. දිගටම මගේ channel එකේ රැඳී සිටින්න. ඉතින් අද අපි කතා කරන්නේ අයියප්පන් දෙවියන් ගැන. අයියප්පන් දෙවියන් කිව්වහම ශ්‍රී ලාංකික ජන සමාජය තුළ එච්චරම ප්‍රසිද්ධ නැතත් හින්දු අය අතරේ ගොඩක්ම ප්‍රසිද්ධ දෙවි කෙනෙක් තමයි මේ අයියප්පන් දෙවියන් කියලා කියන්නේ. ඔයාලා අහලා තියෙනවද පිරිමි දෙදෙනෙකුගේ දරුවෙක් ගැන? නෑ නේද? මම මේ කතා කරන්නේ එහෙම දෙවි කෙනෙක් ගැන. මේ අපි අද කතා කරන අයියප්පන් දෙවියන්ගේ මව වෙන්නේ විෂ්ණු දෙවියෝ. පියා වෙන්නේ ශිව දෙවියෝ. දැන් ඔයාලා කල්පනා කරනවා ඉතින් කොහොමද මෙහෙම දෙයක් වෙන්නේ කියලා. ඉතින් අපි යමු කතාවට. එතකොට ඔයාලා තේරුම් ගන්න පුළුවන් මම මේ කියපු කතාවේ තේරුම මොකක්ද කියලා. ඊට කලින් තව දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි දැන් මම ටික දවසක් වීඩියෝ නොදා හිටපු නිසා channel එකේ reach අඩු වෙලා ඇත්තේ. ඒ කියන්නේ ගොඩක් අය අතරට මේ වීඩියෝ එක යන්නේ නැහැ. එහෙම වුණාම මම වීඩියෝ දාලා වැඩක් නැහැ වගේ නිසා ඔයාලගෙන් පුංචි උදව්වක් බලාපොරොත්තු වෙනවා. ඒ තමයි අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ යාළුවෙක්ට බලන්න share කරන්න කියලා ඉල්ලනවා. ඒක ඔයාලා මට කරන ලොකුම උදව්. ඒ වගේම තමයි මට පොඩි වීඩියෝ හදන්න තරම් විස්තර නැති පොඩි වැදගත් කරුණු ඔය හින්දු පූජාවන් දෙවිවරුන් ගැන විස්තර මම ඔයාලට ලබා දෙන්න. එහෙම නැත්නම් මගේ channel එකේ ප්‍රේක්ෂකයන්ට ලබා දෙන්න හැදුවා WhatsApp channel එක. WhatsApp කියන්නේ අපි හැමෝම පාවිච්චි කරන දෙයක්නේ. ඉතින් මම මේ හදපු WhatsApp channel එකට join වෙන්න කියලා ඔයාලා හැමෝටම සාදරයෙන් ආරාධනා කරනවා. ඉතින් මේ WhatsApp channel එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ වගේම comment section එකෙත් මම දාලා තියන්නම්. ඉතින් අද අපි යමු දැන් කතාවට. ඔයාලා අහලා තියෙනවද මහිෂාසුර ගැන? මම හිතන්නේ මේ වීඩියෝ එක බලන ගොඩක් අය අහලා ඇති. අහලා නැත්නම් කමෙන්ට් එකක් දානවා මහිෂාසුර ගැන වෙනම වීඩියෝ එකක් කරන්න. මේ මහිෂාසුර කියන අසුරයා දෙවිවරුන්ට කරදර කරනවා, මිනිස්සුන්ට කරදර කරනවා. ඒ හින්දා දුර්ගා මෑණියෝ ඉදිරිපත් වෙලා මේ මහිෂාසුරව මර්ධනය කරනවා. එහෙම නැත්නම් මේ මහිෂාසුරව විනාශ කරලා දානවා. ඒකත් ලොකු කතාවක්. ඒකෙන් තමයි අපි අද මේ කතා කරන කතාව ආරම්භ වෙන්නේ. මේ මහිෂාසුර දෙවියන් විසින් ඝාතනය කරාට පස්සේ ඉතුරු වෙනවා මේ මහිෂාසුරගේ සහෝදරිය. ඒ මහිෂාසුරගේ සහෝදරිය තමයි මහීෂි කියලා කියන්නේ. මේ මහීෂි අසුරිය දැනගන්නවා දෙවියන් විසින් එකතු වෙලා දුර්ගා මෑණියෝ ලවා තමන්ගේ සහෝදරයව මැරුවා කියලා. ඉතින් මෙයා හිතා ගන්නවා මේ මරණයට දෙවිවරුන්ගෙන් පලි ගන්නවා කියලා. ඔන්න දැන් මෙයා මොකද කරන්නේ? මෙයා බ්‍රහ්ම දෙවියෝ වෙනුවෙන් ලොකු තපසක් රකිනවා. මේ තපස අවසානයේදී බ්‍රහ්ම දෙවියෝ මෙයාගේ ඉස්සරහ පෙනී ඉඳලා අවශ්‍ය වරය මොකද්ද කියලා ඉල්ලනවා. මෙයාත් ඉතින් හැම අසුරෙම වගේ ඉස්සෙල්ලාම කියනවා මට අමරණීයත්වය දෙන්න කියලා. හැබැයි බ්‍රහ්ම දෙවියෝ කියනවා එහෙම දෙන්න බෑ. ලෝකේ නියමයන් අනුව ඉපන්නොත් මැරෙන්න ඕනේ. ඒ නිසා අමරණීයත්වයක් දෙන්න බෑ කියලා. මෙයා කල්පනා කරලා ඉල්ලනවා එක දෙයක්. ඒ තමයි මම මැරෙන්න ඕනේ පිරිමි දෙන්නෙක් අතින් ඉපදෙන දරුවෙක්ගෙන් කියලා. මෙයා නොකියා ඒ ව්‍යංගයෙන් ඉල්ලන්නේ අමරණීයත්වය. මොකද පිරිමි දෙන්නෙකුට ළමයි හම්බෙන්නේ දෙයක් නැහැ. එතකොට මෙයා මරන්න කෙනෙක් උපදින්නේ. ඒ කියන්නේ මෙයා නොකියා අමරණීයත්වය තමයි ඉල්ලුවේ. ඔන්න බ්‍රහ්ම දෙවියෝ දන්නවා ඉතින් තමන්ගේ ත්‍රිමූර්ති අනිත් දෙවිවරු දෙන්න ශිව දෙවියෝ විෂ්ණු දෙවියෝගේ හැටි. ඒ හින්දා මෙයා බය නැතුව මේ වරය දෙනවා. දුන්නාට පස්සේ ඔන්න දැන් මහීෂි වැඩ පටන් ගන්නවා. එයා කරදර කරනවා දෙවිවරුන්ට කරදර කරනවා. මිනිසුන්ට කරදර කරනවා. අර පලිය ගන්න එයා කටයුතු කරනවා. ඔය අතරේදී තවත් පැත්තකින් භස්මාසුර කියලා අසුරෙක් ඉන්නවා. මේ අසුරයා මොකද කරන්නේ? ශිව දෙවියෝ වෙනුවෙන් තපසක් රකින්න. මේ තපස අවසානයේ ශිව දෙවියෝ මේ භස්මාසුර කියන අසුරයා ළඟ පෙනී හිටිනවා. එතකොට ශිව දෙවියෝ අහනවා ආට මොකද්ද අවශ්‍ය වරේ කියලා. එතකොට මේ ශිව දෙවියෝ ළඟ තියෙන බලවත් මන්ත්‍රයක් මේ අසුරයා ඉල්ල ගන්නවා තමන්ගේ වරේ විදිහට. මේ මන්ත්‍රයේ තියෙන විශේෂත්වය තමයි මේ මන්ත්‍රය තමන්ගේ අතට මතුරලා කාගේම හරි ඔළුවේ අත තිබ්බොත් ඒ අත තියපු කෙනා විනාශ වෙලා අළු වෙලා යනවා. ඔන්න දැන් මේ භස්මාසුරට ඕනේ වෙනවා මේක චෙක් කරන්න. දැන් මෙයා චෙක් කරන්න අපූර්ව ක්‍රමයක් පාවිච්චි කරනවා. ඒ තමයි මෙයා මේ මන්ත්‍රය අසුරයා තමන්ගේ අතට මතුරගෙන මේ අත ශිව දෙවියන්ගේ හිතේ තියන්න යනවා. දැන් ශිව දෙවිය බලනවා මේ මොකද්ද මේ කියලා. දැන් කරදරයක් නැහැ. දැන් ශිව දෙවියන්ගේ ඔළුවේ අත තියන්නේ මේ අසුරයා පස්සෙන් එනවා. දැන් හරි කරදරේ. ඊට පස්සේ ශිව දෙවිය මොකද කරන්නේ? ගිහින් කියනවා විෂ්ණු දෙවියන්ට මෙන්න මෙහෙම වැඩක් වෙලා තියෙනවා කියලා. ඔන්න විෂ්ණු දෙවියෝ ඉතින් කොහොමද දැන් උපාය දාන කෙනානේ. ඉතින් මෙයා මොකද කරන්නේ? අර අසුරයා යන පාරේ කාන්තාවක් වගේ විශ්වලාගෙන ඉන්නවා. ශිව දෙවියෝ සමානනේ විෂ්ණු දෙවියන්ගේ තියෙනවනේ ඔයාලා අහලා තියෙනවනේ මොහිනී කියලා අවතාරයක්. ඔන්න දැන් මොහිනී අවතාරයෙන් ඉන්නවා විෂ්ණු දෙවියෝ අර අසුරයා යන පාරේ. දැන් අසුරයාට ආපු වැඩේ අමතකයි. ඔක්කොම අමතක කරලා දැන් මේ සුන්දරිය විවාහ කරගන්න කියලා යෝජනාවක් කරනවා.
ඔන්න දැන් විසුන්දරිය ඉන්නේ කියලා මෙයා දන්නේ. මෙයා අර කාන්තාවගේ සුන්දරත්වයට වශී වෙලා දැන් කියනවා මෙයා මාව විවාහ කරගන්න කියලා. ඔන්න දැන් සුන්දරිය කල්පනා කරලා කියනවා ඔය අසුරයෙක්ින්ද මට විශ්වාස කරන්න බෑ. ඒ හින්දා කවදාවත් මාව දාලා යන්නේ නැහැ කියලා ඔළුව අත තියලා දිවුරන්න කියලා. දැන් අසුරයාට මතක නැහැ යා මන්ත්‍රය අතට මතුරගෙන තමයි මෙච්චර වෙලා ශිවදේව පස්සේ ආවේ කියලා. දැන් අර සුන්දරියගේ සුන්දරත්වයට වශී වෙලා ඉන්නේ හැමම පොරොන්දු දීලා ඔළුව අත තියාගන්නවා. එච්චරයි අසුරයා ඉවරයි. ඒ ඉතින් අසුරයා අලු වෙලා යනවා. ඔන්න දැන් මේ කතාව ඉතින් ඉවරයි. මෙතෙන්දී ශිව දෙවියොත් අර මොහිනී ස්වරූපයත් අතර සම්බන්ධතාවයක් ඇති වෙනවා. මේ සම්බන්ධතාවයෙන් බිහි වෙනවා දරුවෙක්. ඒ තමයි මේ අපි කතා කරන දෙවියන්. දැන් මෙතන මේ දරුවෝ බිහි වුණාට පස්සේ දැන් ශිව දෙවියන්ම දන්නවා මේ වගේ දරුවෙක් බිහි වෙන්නේ ඇයි මේකට හේතුවක් තියෙනවනේ. හේතුවක් නැතුව මොකුත් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා දැන් ශිව දෙවියෝ බලනවා මේ දරුවෝ දෙන්නේ කාටද කියලා. එතකොට පේනවා පණ්ඩල කියලා රාජ්‍යයක් තියෙනවා ඉන්දියාවේ මේ කාලෙදී. මේ රාජ්‍යයේ ඉන්නවා රාජසේකරන් කියලා රජ කෙනෙක්. මේ රජුරෝ ඊටාම ධාර්මිකයි, ඊටාම නිවැරදිව හොඳින් රාජ්‍ය පාලනය කරනවා. හැබැයි මේ රජුරවන්ට දරුවෙක් නැහැ. ඒ හින්දා ඒ වගේම මේ රජුරෝ ශිව දෙවියන්ගේ උග්‍ර ප්‍රතිමතෙක්. මෙයා නිතරම ශිව දෙවියන්ට කන්නලව් කරනවා තමන්ට දරුවෙක් ලබා දෙන්න, තමන්ට දරුවෙක් ලබා දෙන්න කියලා. ඊට පස්සේ ශිව දෙවියෝ මොකද කරන්නේ? මේ රජුරෝ දඩේමේ එන වෙලාවක රජුරවන්ට හම්බෙන විදිහට මේ දරුවව තොටිල්ලක තියලා පම්බා කියලා ඉන්දියාවේ නදියක් තියෙනවා ගංගාවක්. අන්නේ ගංගාවසල තියෙනවා. එතකොට මේ දරුවගේ බෙල්ලේ පුංචි සීනුවක් ගැට ගහලා තමයි තියන්නේ. ඔන්න දැන් රජුරෝ රජකමේ සමායන දඩේ මේනවා. එතකොට මේ දරුවා හම්බෙනවා. හම්බුනහම මේ රජුරෝ මෙයාව දරුකමට හදා ගන්නවා. දැන් මේ දරුවා හම්බෙනකොට මේ දරුවගේ ගෙල එහෙම නැත්තම් බෙල්ලේ බැඳලා තියෙනවා සීනුවක්. එතකොට ඒ හින්දා දෙමළෙන් ටැමිල් වලින් අපි මණී කියලා කියනවා සීනුවට. බෙල්ලට සංස්කෘත වලින් එහෙම අපි කියන්නේ ගණ්ඩන්. එහෙම නැත්තම් ශිව දෙවියන්ට නීලකණ්ඩන් කියන්නේ බෙල්ල නිල් පාට වෙලා තියෙන හින්දානේ. ඒ වගේ බෙල්ලෙහි සීනුවක් ගැට ගහලා තිබුණා කියන අර්ථයෙන් යුතුව මේ පුංචි ළමයාට නම දානවා මණිකණ්ඩන් කියලා. ඔන්න දැන් මණිකණ්ඩන් රාජ්‍යයට එක්ක යනවා. දැන් අවුරුදු 12ක් විතර වෙද්දී රජුලා තීරණය කරනවා මේ මණිකණ්ඩන්ට රාජ්‍ය බාර දෙනවා කියලා. හැබැයි රජුලන්ට කලින් ළමයි නැතුව හිටපු හින්දා ඒ නැතුව හිටපු කාලෙදී රජුලෝ තීරණය කළා තියෙනවා රටේ පුරෝහිතට එහෙම නැත්නම් මහායමතිට රජකම දෙනවා කියලා. දැන් මේ මහායමති මේකට කැමති වෙන්නේ නැහැ. අයියප්පන්ට සමාවෙන්න මණිකණ්ඩන්ට රජකම දෙනවට. මෙයා දාන උපායක්. හරිද? ඒ තමයි මණිකණ්ඩන් හම්බෙලා ටික කාලයක් යනකොට මේ රටේ රජුරුවන්ගේ බිරිඳ එහෙම නැත්නම් මහරජිනටත් දරුවෙක් උපදිනවා. එයා මණිකණ්ඩන්ට වැඩි බාලයි. හැබැයි අර මහරජින තමන්ගේම දරුවෙකුට වගේ මණිකණ්ඩන්ටත් ආදරේ, යාටත් තමන්ගේම පුතාට වගේ තමයි සැලකන්නේ. එතකොට රජිනගේ හිතේ මේ වෙනකන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ මහායමති ගිහිල්ලා රජිනව අවුස්සනවා පිටින් ගෙනාවු දරුවෙකුටයි රජකම දෙන්න හදන්නේ. ඔයාගේ පුතාගේ නේද රජකම හම්බෙන්න ඕනේ කියලා මෙයාව අවුස්සනවා. එතකොට දැන් මෙයාත් අහු වෙනවා මේ ගැටේට. අහු වුණාට පස්සේ ඔන්න දැන් රජුණට ගිහින් කියන්න බෑනේ මගේ දරුවෝ රජකම දෙන්න අරය දෙන්න එපා කියලා. ඒ හින්දා මෙයාලා ක්‍රියාත්මක කරන උගුල. ඒ තමයි ඔන්න දැන් මහරජින ව්‍යාජව ලෙඩක් කියලා පෙන්නනවා. ඔන්න දැන් මහරජිනට ලොකු ලෙඩක් හැදිලා කියලා මෙයා පෙන්නනවා. මේකට බේත් කරන්නේ අර මහයමතිය. මේ මහයමති මොකද කරන්නේ? රජුණට කියනවා මේ ලෙඩේ සනීප කරන්න නම් කොටියෙක්ගේ කිරි ඕනේ කියලා. දැන් ඉතින් කවුද කොටියෙක්ගේ කිරි යන්නේ? ඊට පස්සේ ඔන්න ෂේප් එකේ ඒක පටවනවා මණිකණ්ඩන්ගේ පැත්තට. දැන් මණිකණ්ඩන්ට යන්න සිද්ධ වෙනවා කොටියෙක්ගෙන් කිරි දවාගෙන. මේකෙන් මහමැති බලාපොරොත්තු වෙන්නේ කොටියෙක්ගෙන් කිරි දවන්න ගියාම අනිවාර්යෙන් මණිකණ්ඩන් මේ කොටිය අතින් ජීවිතක්ෂයටපත් වෙනවා. එතකොට ඒ කරදරේ ඉවරයි කියලා තමයි මෙයා හිතන්නේ. ඔන්න දැන් මෙයා යනවා පිටත් වෙලා දුන්නු ඊටලත් අරගෙන කොටියෙක්ගෙන් කිරි දවාගෙන එනවා. ඔය යන අතරමඟදී මොකද වෙන්නේ? මහිෂි කියන අසුරිය මේ මණිකණ්ඩන්ට හම්බ වෙනවා. ඊට පස්සේ මේ මණිකණ්ඩන් සහ මහිෂි අසුරිය අතරේ ලොකු යුද්ධයක් යනවා. දැන් මේ මණිකණ්ඩන් ඉපදෙන එකේ ප්‍රධානම අරමුණක් මේ මහිෂි කියන අසුරය ඉවර කරන එකනේ. අසුරිය ඉවර කරන එකනේ. ඉතින් මේ යුද්ධෙදී අපි හිතුවා වගේම මහිෂි අසුරිය පරාද වෙනවා. පරාද වුණාට පස්සේ මහිෂි අසුරිය පරාද කරලා මෙයා දිව්‍ය ලෝකවලට මනුෂ්‍ය ලෝකවලට නැවත සාමය උදා කරලා දෙනවා මේ මණිකණ්ඩන්. එතකොට දැන් දිව්‍ය ලෝකයේ අධිපති වෙච්ච ඉන්ද්‍ර දෙවියෝ මේකට මණිකණ්ඩන්ට ස්තුතිවන්ත වෙනවා. ස්තුතිවන්ත වෙලා දැන් ඒ වගේම ඉන්ද්‍ර දෙවියන්ට පේනවා මණිකණ්ඩන් කැලේට ආවේ කොටි කිරි ගෙනියන්න මෙන්න මෙහෙම සිද්ධියක් හින්දා කියලා. ඒ නිසා මොකද වෙන්නේ? ඉන්ද්‍ර දෙවියොත් ඉන්ද්‍ර දෙවියන්ගේ පරිවාර දෙවිවරුනුත් කොටින්ගේ විස් ගන්නවා. කොටිය බවට වෙස්වලාගෙන මණිකණ්ඩන්ව ප්‍රධාන කොටිය එහෙම නැත්නම් ඉන්ද්‍ර දෙවියෝ තමන් කොටියෙක් විදියට වෙස්වලාගෙන මණිකණ්ඩන්ව තමන්ගේ පිටේ තියාගෙන අනිත් දෙවිවරුත් කොටින් විදියට වෙස්වලාගෙන ඔන්න දැන් කැලේ ඉඳන් පණ්ඩල රාජ්‍ය වෙන පිටත් වෙනවා. දැන් මග දිගේ ඉතින් මිනිස්සු බය වෙනවා. මොකද මණිකණ්ඩන් කොටි ටිකක් වටේ කරගෙන
තව කොටියෙක්ගේ පිටේ ඉඳගෙන රාජ්‍යයට එනවා කියලා. ওই විදිහට ආවට පස්සේ මහමැති ඇතුළු හැමෝම තමන් කරපු වැරද්ද තේරුම් අරන් සමාව ඉල්ලනවා. ඊට පස්සේ මණිකණ්ඩන් මේ හැමෝටම සමාව දෙනවා. දීලා රජුගේ රජකම් බාර ගන්න කිව්වත් ඒක ප්‍රතික්ෂේප කළා. මණිකණ්ඩන් කියනවා මම වනගත වෙනවා. බ්‍රහ්මචාරීව මම ජීවිතය ගත කරනවා කියලා. ඒ වගේම තමයි මණිකණ්ඩන් විනාශ කරන්න හදපු මේ මහමැති එහෙම පසු කාලීනව රුධිර වසංගත රෝග වලට ගොදුරු වෙලා එයාලා ජීවිතක්ෂයටපත් වුණා කියලා සඳහන් වෙනවා. තව තියෙනවා මේ කතාව. හරිද? ඔන්න දැන් රජුරෝ කියනවා දැන් මණිකණ්ඩන් මෙන්න මොකක් හරි මාත් කරන්න එපා. ඒ නිසා මම මොනවද ඔයා වෙනුවෙන් කරන්න ඕනේ? මම ඔයා වෙනුවෙන් කෝවිලක් හදලා දෙන්නම් කියලා. ඊට පස්සේ මණිකණ්ඩන් රජුරෝන්ගේ දුන්නයි ඊතලේකුයි අරගෙන මේ ඊතලේ විදිනවා. මේ ඊතලේ වැටෙන තැන මට කෝවිලක් හදන්න කියලා. ඔන්න දැන් මේ ඊතලේ විද්ද තැන රජුරෝ හදනවා කෝවිලක්. සබරිමලයි කියන ප්‍රදේශයට තමයි වැටෙන්නේ. සබරි කියන කන්දට, තමිල් වලින් කන්දට මලයි කියනවානේ. ඉතින් ඒ හින්දා මේක සබරි කන්දේ තියෙන කෝවිල. එහෙම නැත්නම් සබරිමලයි කෝවිල කියලා හඳුන්වනවා අද වෙද්දි. එතකොට මේ කෝවිලේ නගින්න පඩි 18ක් හදලා තියෙනවා රන්නාලේපිට. එතකොට මේ පඩි 18 තේරුම් කීපයක් තියෙනවා. සාමාන්‍යයෙන් ලොකු තේරුම් ටිකක් තියෙනවා. ඒවත් මම ඉදිරි වීඩියෝ වලින් ගේන්නම්. ඉතින් ඒ වගේම තමයි මේ අර කලින් අපි මහේෂි අසුරිය ඝාතනය කළා කියවනේ. එතෙන්දී මහේෂි අසුරියට අයියප්පන් දෙවියෝ ආශිර්වාද කරනවා. එයාගේ ඊළඟ ආත්මය කියන්නේ දැන් අසුරිය විදිහට ඉඳලා එයාව ජීවිතක්ෂයටපත් වුණානේ. ඊළඟ ආත්මෙදී මෙයා දිව්‍ය ලෝකයට යන්න ලැබෙන්නේ කියලා මණිකණ්ඩන් ආශිර්වාද කරනවා. නමුත් මේ මහේෂි දිව්‍යත්වයටපත් වෙලා මෙයා මණිකණ්ඩන්ගෙන් ඉල්ලා හිටිනවා මාව විවාහ කරගන්න කියලා. නමුත් මණිකණ්ඩන් කියනවා එහෙම කරගන්න බෑ, මම පූර්ණ බ්‍රහ්මචාරී කෙනෙක් කියලා. ඒ කොච්චර කිව්වත් මේ මහේෂි අහන්නේ නැහැ. මෙයා දිගින් දිගටම ඉල්ලීම් කරනවා මාව විවාහ කරගන්න කියලා. එතෙන්දී මණිකණ්ඩන් කියනවා කවදා හරි දවසක බැතිමතුන් මාව වඳින්න නැති දවසක් තියෙනම් අන්න එදාට මම ඔයාව විවාහ කරගන්නවා කියලා. හැබැයි අදටත් ඉන්දියාවේ අපි මිනිස්සු අපි සිරිපාද යනවා වගේ ඉන්දියාවේ අය සහ ලංකාවෙත් තමිල් අය සබරිමලයි අයියප්පන් කෝවිල වඳින්න යනවා. ඒක ලේසි පහසු නෑ. මණිකණ්ඩන් දිව්‍යත්වයටපත් වෙන්නේ අයියප්පන් කියන නමින්. ඔන්න දැන් අයියප්පන් දිව්‍ය වඳින්න යන අය දවස් 41ක් චාරිත්‍ර ආරක්ෂා කරමින් ලොකු තපසක් රකිනවා. ඒක ලේසි තපසක් නෙමෙයි. සෙරපු දාන්න නැතුව, මස් මාළු කරෝල මද්ද්‍රව්‍ය මුකුත් නැතුව, ඒ වගේම කිසිදු රාගික හැඟීමක් ඇති කරගන්න නැතුව තනි කළු ඇඳුම් අඳිනවා. ඔයාලා දෙකදී ලංකාවේ නොවැම්බර්, දෙසැම්බර්, ජනවාරි වගේ කාලවලදී කළු ඇඳුම් නැදගත්ත හින්දු අය සම්පූර්ණයෙන්ම රවුල් හැම් වබලා ඉන්නවා. නිතරම සෙරපු දාන්නේ නැතුව මේ සබරිමලයි අයියප්පන් කෝවිල වඳින්න යන. මේ සබරිමලයි අයියප්පන් කෝවිල වඳින්න යන අය දවස් 41ක් තමන්ගේ තපස ආරක්ෂා කරනවා. ඒ තපස හරියට ආරක්ෂා කරේ නැත්නම් ඒ වෘතේ කැඩුනොත් මගදී කොටින්ගෙන් ඒ කියන්නේ යන පාරේ කොටින්ගෙන් කරදර වෙයි කියලා එයාලා විශ්වාස කරනවා. එහෙම වෙච්ච අවස්ථාවක් තියෙනවලු. ඒ වගේම තමයි කිලෝමීටර් ගාණක් මෙයාලා යන්න ඕනේ ඉන්දියාවේ කෝවිලට. පයින් තනිකරම අර සිරිපාද නැගිනවා වගේ එයාලා ඔළුවේ තමන්ගේ රෙදි පොට්ටනියක් තියාගෙන කිලෝමීටර් ගාණක් පයින් ඇවිදගෙන ගිහිල්ලා ශ්‍රී අයියප්පන් දෙවියන්ට වන්දනා කරලා නැවත එනවා. එතකොට මේ බ්‍රහ්මචාරීත්වයේ සහ සදාචාරත්වයේ සංකේතයක් විදිහට අයියප්පන් දෙවියන් හින්දු ආගමේ හඳුන්වනවා. එතකොට මේ අයියප්පන් දෙවියන් ගැන තවත් විස්තර ඔයාලා දැනගන්න ආස නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලට අයියප්පන් දෙවියන් ගැන විස්තර අරගෙන එනවා. ඒ වගේම තමයි මම ආදරෙන් ඉල්ලනවා මගේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක හොඳයිද? තව මොනවා හරි ඇඩ් වෙන්න ඕනේවා තියෙනවද? යෝජනා මොනවද? චෝදනා මොනවද? අඩුපාඩු මොනවද? ඒ දේවල් දාන්න. අඩුපාඩු දැම්ම කියලා මම මුකුත් කියන්නේ නැහැ. මම අනිවාර්යෙන් ඒ දේවල් ඊළඟ එකේ ඉඳන් නිවැරදි කරගන්න උත්සාහ කරනවා. එතකොට ඒ වගේම තමයි හැමෝගෙම ආරාධනා කරනවා මම මගේ WhatsApp channel එකට සම්බන්ධ වෙන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක මම ඉක්මනින් කරේ ටික දවසකින් වීඩියෝ ගේන්න බැරි වුණ නිසා මේ වීඩියෝ එකේදී මට කියන්න බැරි වෙච්ච දේවල් සහ තවත් දේවල් එකතු කරලා මම අයියප්පන් දෙවියන් ගැන තවත් වීඩියෝ එකක් ඉදිරියේදී කරන්නම්. ඉතින් එතෙක් මම ඔයාලා හැමෝගෙම සමුගන්නවා. මේ වීඩියෝ එක බලපු ඔයාලට නැවත වාරයක් ස්තුතිවන්ත වෙනවා.